දුව මගෙත් එක්ක හරියට කතා කරන්නෙවත් නැහැ. මට තේරෙන්නේ මේ දරුවා මොනතරම් කාලයක් මගෙත් එක්ක තරහ වෙලා ඉඳීද කියලා. ඒත් ඉතින් මං එයාගේ හොඳටමනේ මෙහෙම දේවල් කරන්නේ. අනේ මන්දා. මගෙත් එක්ක තරහ වෙලා ඉඳලා එයා මොන වගේ දෙයක් බලාපොරොත්තු වෙනවද කියලාවත් මට තේරෙන්නේ නැහැ. අඩුම තරමින් මගෙත් එක්ක කතා කරනවා නම් මට හිත හදාගන්න තිබුණා. ඔය දේවල් ගැන ඕනවට වඩා හිතන්න එපා මහරජතුමනි. ඔයාගේ දුව ඔය දේවල් තේරුම් ගනීවි. එයාට මේ මාලිගාවෙන් එළියට යන්න දෙන්නේ නැත්තේ මොකක් හරි අනතුරක් වෙයි කියන බයටනේ. ඉතින් එයා ඒක තේරුම් ගන්න ඕන. අනික එයා දැන් පොඩි දරුවෙකුත් නෙවෙයි. එයා තරුණ කුමරියක්. ඉතින් එයා තේරුම් ගනීවි එයාගේ ආරක්ෂාවටයි එයාගේ පිය රජතුමා මේ විදිහට කරන්න කියලා. අනික කුමරිය කොහොමත් මාව එයාගේ කුඩාම විදිහට පිළිගන්නේ නැහැ. තාත්තේ අනේ කරුණා කරලා මට මේ මාලිගාවෙන් එළියට යන්න දෙන්න. මම දැන් කොච්චර කාලයක් මේ දේ ඔයාගෙන් ඉල්ලනවද? ඒත් කවදාවත්ම ඔයා මට ඉඩ දෙන්නේ නැහැ. මට මේ මාලිගාවෙන් එළියට යන්න ඕනේ. දැන් අවුරුදු ගාණක් තිස්සේම මම මේ මාලිගාව ඇතුලේ හිර වෙලා ඉන්නේ. මේ රාජ්‍ය මොන වගේද කියලාවත් මම දන්නේ නැහැ. ඒක නිසා මට එළියට යන්න දෙන්න. ඔයාට ඕන කරන හැම දෙයක්ම මේ මාලිගාව ඇතුලේ තියෙනවා. ඔයාගේ ගුරුවරුත් ඔයාගේ කුටියටම ඇවිත් උගන්වනවා. ඔයාට කිසිම අඩුපාඩුවක් මේ මාලිගාව ඇතුලේ නැහැ. ඉතින් ඔයා මොකටද මේ මාලිගාවෙන් එළියට යන්න හදන්නේ? මේ මාලිගාවෙන් එළිය බොහොම භයානකයි. ඒ වගේම මේ මාලිගාවෙන් එළියේ මොන වගේ දේවල් සිද්ධ වෙනවද? ඒ කිසිම දෙයක් ඔයාට දැනගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා රාජකුමාරියක්. ඉතින් ඔයා හැදෙන්න වැඩෙන්න ඕනේ මේ මාලිගාව ඇතුලේ විතරයි. එළියේ සිද්ධ වෙන දේවල් ඔයා දැනගත්තා කියලා මොනව කරන්නද? රජතුමනි, දැන් කුමාරිකාව අවුරුදු ගාණක් තිස්සේම මේ මාලිගාව ඇතුලේ ජීවත් වෙන්නේ. ඇත්තටම ඇයට මේ මාලිගාවේ ජීවත් වෙන එකක් දැන් එපා වෙලයි ඇත්තේ. ඇය හිරකාරියක් වගේ. අනේ කරුණා කරලා ඇයට එකම එක දවසක් හරි මේ මාලිගාවෙන් පිටත තියෙන ලස්සන බලන්න ඉඩ දෙන්න. අපේ රාජධානියේ මොනතරම් ලස්සන වනාන්තර තියෙනවද? මොනතරම් ලස්සන ගංගායල දොළ තියෙනවද? මේ කිසිම දෙයක් කුමාරියට බලන්න නැහැ. ඉතින් රාජ්‍යයේ සෙබළුන්ගේ ආරක්ෂාවත් ඇතිව ඇයගේ සේවකයිනුත් ඇතුව ඇයට මේ රාජ්‍යයෙන් එක දවසකට පිට වෙලා යන්න දෙන්න. පැය කිහිපයකින් ඇය ආපහු මාලිගාවට පැමිණේවි. මේ රජතුමාගේ දෙවන බිරිඳ බොහෝම උත්සාහ කරලා රජුගේ මේ අසරණ දියණියට මාලිගාවෙන් එළියට යන්න අවස්ථාවක් අරගෙන දුන්නා. ඒ සෙබළුන්ගේ හා සේවකයින්ගේ ආරක්ෂාව ඇතුව මේ කුමරියට මාලිගාවෙන් එළියට යන්න අවස්ථාව ලැබුණේ වසර ගණනාවකට පස්සේ. ඉතින් ඇය ගොඩක් සතුටු වුණා. ඒ වගේම මේ කුමරියගේ යටිහිතේ වෙනත්ම අරමුණක් තියෙනවා. ඇය Tamanට විශ්වාසවන්තම සේවිකාවත් සමග වනයේ ඇවිදිමින් හිටියා. සෙබළුන්ට පසෙකට වී සිටින්නයි යන කලා. ඉතින් ඇයට දැනගන්න අවශ්‍යම වෙලා තිබුණු රහසිගත දෙයක් මේ සේවිකාවගෙන් විමසුවා. අනේ කුමරියනි, මම දැනගත්තා. ඔයා මේ තරම්ම මාලිගාවෙන් එළියට යන්න උත්සාහ කරන්නේ මේ ගැන හොයන්න කියලා. ඔයා දන්නවනේ මහරජතුමාට ආරංචි වුණොත් අපි මේ ගැන කතා බස් කළා කියලා මටත් මරණයට තමයි අත වනන්න වෙන්නේ. ඔයා දන්නවා අපිට මේ ගැන කතා කරන්නත් තහනම් කියලා. ඒක නිසා අපි මේ ගැන කතා නොකරෙමු. අනේ මට උදව් කරන්නකෝ. මට දැනගන්න ඕනේ මගේ අම්මට මොකද්ද උනේ කියලා විතරයි. මෙතන කිසිම කෙනෙක් නැහැ. සෙබළුනුත් ගොඩක් ඈතිනුයි ඉන්නේ. ඉතින් අපි මෙතන කතා කරන දේවල් කිසිම කෙනෙක්ට ඇහෙන්නේ නැහැ. අනේ මට උදව් කරන්න. මම දන්නවා ඔයත් මගේ වයසම වුණාට ඔයාගේ අම්මා අපේ අම්මගේම සේවිකාවක්. ඉතින් අනිවාර්යෙන්ම එයාලා දැනගෙන ඉන්නේ නැති මගේ අම්මට මොකද්ද උනේ කියලා. මට මගේ අම්මා ගැන පොඩ්ඩක්වත් මතකයක් නැහැ. අනේ මට කියන්නකෝ. මාලිගාවේ කිසිම කෙනෙක් මගේ අම්මා ගැන කතා කරන්නෙත් නැහැ. කතා කරන අයට දඬුවම් ලැබෙනවා. අනේ මගේ අම්මට මොකද්ද උනේ කියලා මට කියන්න. මමත් වැඩි දෙයක් දන්නේ නැහැ. අපේ අම්මත් එහෙමටම කියලා ලොකු විස්තරයක් දන්නේ නැහැ. ඒත් අපේ අම්මා එක දවසක් කිව්වා රජතුමා දෙවනි විසව ගෙනෙල්ලා ටික කාලයක් යනකොට මුළු මාලිගාවෙම ආරංචියක් කියාලු රජිනට වෙනත් පිරිමි කෙනෙක් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා.
ඉතින් ඒ කියලා ටික කාලයක් යනකොටම රජින මාලිගාවෙන් අතුරුදහන් වුණාලු. අපේ අම්මා නම් කියන්නේ රජින කවදාවත්ම එහෙම දෙයක් කරන්නේ නැහැ කියලා. එයා රජතුමාට බොහොම ආදරෙයිලු. හැමෝටම විශ්වාසවන්තයිලු. ඉතින් ඒ විදිහේ කටකතාවක් පැතුරුනේ කොහොමද කියලාවත් අපේ අම්මට හිතාගන්න බෑ. අපේ අම්මා නිතරම රජිනත් එක්කමලු ජීවත් වුනේ. ඔබතුමිය ඉපදිලා මාස ගාණක් යනකොටයි රජින අතුරුදහන් වෙලා තියෙන්නේ. අපේ අම්මටත් උන දෙයක් හිතාගන්න බෑ. මේ කතාව අහපු කුමරියට බොහෝම අසරණකමක් දැනුණා. මොකද ඇය මේ තරම් කාලයක් Tamanගේ අම්මට මොකද්ද උනේ? ඇය මොන වගේ කෙනෙක්ද? ඇයි අතුරුදහන් උනේ කියලාවත් දැනගෙන හිටියේ නෑ. මොවුන් මාලිගාවට පිටත් වුණා. මාලිගාවේ සියලුම කටයුතු සුපුරුදු පරිදි සිද්ධ වෙනවා. නමුත් කුමරියට නම් කිසිම වැඩක් පළක් කරගන්න පුළුවන් උනේ නැහැ. ඇයට පාඩම් වැඩවත් කරගන්න ඕන කමක් තිබුණේ නැහැ. ඇය දිගින් දිගටම Tamanගේ අම්මා ගැනම හිතන්න පටන් ගත්තා. ඇය කෑම බීමවත් හරි හමන් විදිහකින් ගත්තේ නැහැ. ඇය තීරණය කළා කොහොම හරි මාලිගාවෙන් පිටතට ගිහිල්ලා Tamanගේ අම්මා ගැන තොරතුරු හොයාගන්න. ඇයට ඕන වුණ එකම දේ Tamanගේ අම්මව හොයාගන්න එකයි. Tamanගේ සේවිකාවත් එක්ක හොරෙන්ම මාලිගාවෙන් පිටතට ගියොත් ඇයගේ ජීවිතයටත් අනතුරක් වෙන බව දැනගත්ත කුමරිය හොරෙන්ම මාලිගාවෙන් පිටත් වෙලා ගියා. ඒ කොහොම හරි Tamanගේ අම්මව හොයාගන්නවා කියලයි. දැන් අඳුර වැටීගෙනත් එනවා. පියාණන් මාව හැමතැනම හොයනවා ඇති. අනිවාර්යෙන්ම සෙබළු මාව හොයාගෙන එයි. මම අද මේ ගුහාව ඇතුළේවත් ඉන්නවා. කොහොමත් මේ වනාන්තරයේ ඇතුලේ රාත්‍රිය ගත කරන්න බෑනේ. මේ ගුහාව ඇතුලේ ඉඳලා හෙට උදෙන්ම ආපහු මම පිටත් වෙනවා ගමක් හොයාගෙන. කුමාරිකාව ගුහාව ඇතුළට ඇතුල් වෙනකොටම ගුහාවේ තිබුණු බිත්ති කඩන් වැටිලා ඇය ඇතුළට ආපු මාර්ගය අවහිර වුණා. දැන් කුමාරිකාවට එළියට යන්න කිසිම විදිහක් නැහැ. මේ ගුහාව ඇතුලේ බිත්තිවල ඇඳලා තිබුණු සිතුවම් අනුව ඇය තේරුම් ගත්තා මේ ගුහාව බොහෝම පැරණි කාලයේ මිනිසුන් ජීවත් වුණ තැනක් කියලා. ඉතින් ඇය ගුහාව දිගේම ඇවිදගෙන ඇතුළට ගියා. මෙන්න පහනක් තියෙනවා. පුරාවෘතවලට අනුව නම් මේක භූතයෙක් ජීවත් වෙන පහනක් වගේ. අපේ භාණ්ඩාගාරයේත් මේ වගේ ගොඩක් දේවල් තියෙනවනේ. ඒ වුණාට ඒව නිකන් ආකෘති විතරයි. මේකත් කවුරු හරි මෙතනින් තියලා ගියපු එකක් වෙන්නේ නැති. ඇත්තටම භූතයෙක් ඉන්නවද දන්නේ නැහැ. බලන්න ඕනේ ඇත්තටම මේ පහන ඇතුලේ භූතයෙක් ඉන්නවද කියලා. එහෙම වුණොත් මට මගේ අම්මවත් හොයාගන්න පුළුවන්. මේ මතුවන භූතයා කුමරියට බොහෝම ගෞරවාන්විතව කතා කළා. ඔහු දැන් කුමරියව ඇයගේ ස්වාමි දියණිය විදිහටයි පිළිගන්නේ. ඉතින් ඇයට ඕන කරන ඕනම උදව්වක් කරලා දෙන්න භූතයා බැඳී සිටිනවා කියලා පැවසුවා. ඉතින් කුමරිය ඉල්ලපු එකම දේ Tamanගේ අම්මව හොයලා දෙන්න කියලා. ඉතින් ඉක්මනින්ම භූතයා මායාපලිඟුවක් අතට ගත්තා. ඊට පස්සේ කුමරියගේ අම්මා ඉන්න තැන කුමරියට පෙන්නුවා. ඒ වගේම රජිනියට වුණ අවාසනාවන්ත සිදුවීම ගැනත් මායාවෙන් බලලා මේ භූතයා කුමරියට පහදලා දුන්නා. මේ බලන්න මේ ඉන්නේ ඔයාගේ අම්මා නේද? මට නම් දැනෙන විදිහට මේ තමයි රාජධානියේ මහරජින. මේ මහරජිනව වතුර යට හිර කරලා දාලායි තියෙන්නේ. අයව මායාවකින් හිර කරලා තියෙන හින්දා අයට මේ වෙනකම්ම ජීවත් වෙන්න පුළුවන් වතුර යට හිටියත්. අයගේ ආරක්ෂාවට තවත් කෙනෙක් ඉන්නවා එතන. ඒකයි අයව මේ විදිහට ආරක්ෂා වෙලා ඉන්නේ. ඔන්න මම ඔයාට පෙන්නන්නම් දැන් ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මහරජතුමා දෙවන බිරිඳව අරගෙන ආවට පස්සේ මේ දෙවන බිරිඳ මහරජින වෙන්න තියෙන කෑදරකම නිසා මහරජින ගැන බොරු කටකතා පතුරවලා මහරජින ගැන වැරදි දේවල් මහරජතුමාගේ ඔළුවට දාලා තියෙනවා. ඉතින් මහරජතුමා රජිනව අවිශ්වාස කරලා ඇයට දෙන දඬුවමක් විදිහට මාලිගාවේ කිසිම කෙනෙක්ට හොරෙන් මේ විදිහට වතුර යට හිර කරලා දාලා ඒකට මාලිගාවේ පූජකයයි උදව් කරලා තියෙන්නේ.
මහරජතුමා රැජිනගේ මේ වැරදි අවබෝධය නිසායි මේ විදිහට වෙලා තියෙන්නේ. හැමදේටම වග කියන්න ඕන මහරජතුමාගේ දෙවන බිරිඳ. අපි දැන් යමු. අපි ගිහින් ඔයාගේ අම්මව බේරගමු. ඊට පස්සේ මාලිගාවට ගිහින් මේ හැම දෙයක්ම මහරජතුමාට පැහැදිලි කරලා දෙමු. කුමරිය හඬන්න පටන් ගත්තා. මේ භූතයා ඔහුගේ මායා බලයෙන් කුමරියව Tamanගේ අම්මා ඉන්න තැනට අරගෙන ගියා. මේ මායා බලය නිසා ඔවුන්ට වතුර ඇතුලේ වුණත් හුස්ම ගන්න පුළුවන් වුණා. ඉතින් මොවුන් දෙන්න ඉක්මනින්ම මේ රැජිනව ඇය සිර කරලා තිබුණ තැනින් බේරගත්තා. පසුව මාලිගාවට ගිහින් රජතුමාට මේ හැම දෙයක්ම විස්තර කරලා දුන්නා. රජතුමා දෙවන බිරිඳව මාලිගාවෙන් පන්නා දැමුවා. හැමෝම ගොඩක් සතුටින් ජීවත් වුණා.